හරි ඔබ WhatsApp සම්බන්ධයෙන් සහ Excel සම්බන්ධයෙන් මම කරපු කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයකට තේරෙනවා ඇති ගොඩක් ලේසියෙන් අපේ පුළුවන් කවුරු හරි හදපු WhatsApp group එකක තියෙන ෆෝන් නම්බර්ස් ටික අපිට වෙනම ලබා ගැනීම හැකියාව. ඊට පස්සේ අපිට පුළුවන් ඒක CC ෆයිල් එක බවට පරිවර්තනය කරලා ඕනනම් අපේ ෆෝන් එකට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒවා පාවිච්චි කරලා අලුතෙන් WhatsApp group එකක් වගේ දෙයක් අපිට හදන්න පුළුවන්. මම ඒත් එක්කම පොඩි ඇඩ්වයිස් එකක් දුන්නා ගොඩක් වෙලාවට WhatsApp group හදන්න උත්සාහ කරන්න එපා කියලා. ඔබ තමයි ඒක තීරණය කරන්න ඕනේ. අද ඇතර මම කියා දෙන්න යන්නේ කොහොමද අප ගාව තියෙන WhatsApp numbers වලට custom message එකක් යවන්නේ කියලා. ඒකට ඇත්තටම මම පාවිච්චි කරන Excel කියන software එක. ඇත්තටම මේක පාවිච්චි කරලා කොහොමද custom message එක, කියන්නේ එක එක පුද්ගලයන්ට වෙනස් වෙනස් message එකක් අපි කොහොමද යවන්නේ කියන ක්‍රියාවලිය කරන හැටි තමයි අද මම විස්තර කරන්න යන්නේ. මෙතෙන්දී මම Excel පාවිච්චි කරනවා. Excel වල ඇත්තටම function දෙකක් පාවිච්චි කරන එකක් custom message එක හදාගන්න එක function එකකුත් එක මැසේජ් එක ඇත්තටම යවන්න සෙන්ඩ් කරන්න WhatsApp හරහා යොමු කරන්න තව ෆන්ක්ෂන් එකකුත් මම පාවිච්චි කරනවා. ඒකට මම මෙතන මම ඇත්තටම හදලා තියෙනවා පළවෙනි මැසේජ් එක. ඇත්තටම මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ concatenate කියන ෆන්ක්ෂන් එක. concatenate කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා තියෙන්නේ. concatenate එකෙන් පුළුවන් අපිට ටෙක්ස්ට් කීපයක් එකතු කරන්න අපිට අවශ්‍ය විදියට. මම ඇත්තටම ලියන්නම් concatenate කියන ෆන්ක්ෂන් එක. concatenate ඇතරම මට මැසේජ් එක පළවෙනි යවන්න ඕනේ පුද්ගලයාගේ නම මෙන්ෂන් වෙන්න ඕනේ. ඊට පස්සේ මට මෙන්ෂන් වෙන්න ඕනේ මෙන්න මේ වගේ දෙයක්. ඔබ විසින් රුපියල් මේ සංඛ්‍යාවක් කියන්නේ මෙන්න මේ හා සමාන ප්‍රමාණයක් ගෙවන්න ඕනේ කියන මැසේජ් එක තමයි මම මේ අතරම යවන්න යන්නේ. ඒකට මම තව මේ කමායකින් කමායකට අපිට පුළුවන් එක එක ටෙක්ස්ට් වෙනස් වෙනස් ටෙක්ස්ට් දෙන්න. ඇත්තට මම මෙතන E3 කියලා තියෙන්නේ මට මේ සමන්තව ගන්න, සමන්ත කියන ටෙක්ස්ට් එක ගන්න. C3 කියලා කියන්නේ මෙතන තියෙන මුදල ගන්න සහ එතනින් පස්සේ මම ඩබල් කෝට් ඇතුලේ ලියන්නම් මේ මාස මේක පොඩි ස්පේස් එකක් තියලා පටන් ගන්න. මේ මාස ගෙවිය යුතුව ඇත. right දැන් concatenate එක ෆන්ක්ෂන් එකේ පළවෙනිට මම කියලා තියෙන්නේ නම අරගෙන තියෙනවා. ඊට පස්සේ ඔබ විසින් රුපියල් ගාණක් ගෙවන්න අදාළ මුදල මෙතනින් මම අරන් තියෙනවා සහ මේ ගෙවිය යුතු ඇත කියලා ලියලා මම මේක ඉවර කරලා තියෙනවා. වරහන වහලා ඉවර කරලා තියෙනවා. දැන් මම එන්ටර් කරා නම් මෙන්න මේ වගේ තමයි එන්නේ. මම මෙතන පොඩි ස්පේස් එකක් තියාගන්න. right දැන් පේන ඇති නමත් එක්ක මේ මුදල ගෙවිය යුතු ඇත කියලා තියෙනවා. ඒක මම පහළට ඇද්දනම් මේක එක පුද්ගලයාගේ නමත් එක්ක ඒ පුද්ගලයා මේ ගාණ ගෙවන්න ඕනේ කියලා මැසේජ් එක අපිට බලා ගන්න පුළුවන්. දැන් ඇත්තටම මේ පණිවිඩය හදලා ඉවරයි. ඇත්තට මේකේ නම තියෙනවා. එක එක්කෙනාගේ WhatsApp numbers ටික තියෙනවා සහ ගෙවන්න ඕන හිඟ මුදල කියන ගාණ මෙතන එන්ටර් කරලා තියෙනවා. දැන් කස්ටමර් මැසේජ් එක අර හදාගෙන ඉවරයි. දැන් මට තියෙන්නේ මේ දුරකථන අංකය, කියන්නේ WhatsApp number එකට මැසේජ් එක send කරන්න අදාළ ෆන්ක්ෂන් එක ලියා ගන්න. එතකොට අපිට උකට මම ඇත්තට මේ මම මේක නිකන් ක්ලික් කරන්න. මේක ඇත්තටම ඒ වැඩේ කරලා තියෙන්නේ මම. මේක ක්ලික් කරපු ගමන් එයා WhatsApp වෙබ් එක ස්ටාර්ට් කරනවා. ඊට පස්සේ continue chat කියලා කිව්වනම් මෙබන්ඩේ අර මැසේජ් එක මෙතෙන් ඇවිල්ලා තියෙනවා. මෙන්න මෙතනින් right WhatsApp load වෙනවා. load වුණාට පස්සේ අර අපි අපේ ෆෝන් නම්බර් එකයි ඊට අදාළ මැසේජ් එක මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා. මට මෙතනින් ක්ලික් කරපු ගමන් මේ මැසේජ් එක ඒ විදිහට පාස් වෙනවා. එතන එකම ෆෝන් නම්බර් එක මෙතන අරන් තියෙන්නේ. ඒ පුද්ගලයාගේ නමත් එක්ක අරන් තියෙනවා. ඊට පස්සේ මෙතනින් මේක යවීමේ හැකියාව තියෙනවා. හරි. කොහොමද මේක ලියන්නේ? අතර මේ වැඩේට අදාළ ෆන්ක්ෂන් එක මොකක්ද? අතන අපිට යූස් කරන්න පුළුවන් hyper link කියන ෆන්ක්ෂන් එක. අතන මේ hyper link කියන ෆන්ක්ෂන් එක මම දීලා තියෙන අතරම hyper link ඊට පස්සේ ඩබල් කෝට් ඇතුලේ මෙන්න මෙතෙන්ට එනකම් question mark එකට එනකම් http://api.whatsapp.com/send කියලා question mark එක ෆෝන් නම්බර් එක සමානයි කියලා ඩබල් කෝට් එක ක්ලෝස් කරලා දෙනවා. ඊට පස්සේ මම end mark එක දාලා තියෙනවා. මොකද තව ටෙක්ස්ට් එකක් එකතු කරන්න යන්නේ. ඒ කියන්නේ මේකත් එක්ක B2 කියන ටෙක්ස්ට් එක ඇත්තට B2 වල මං තියෙන්නේ ෆෝන් නම්බර් එක. ඒ ෆෝන් නම්බර් එකට නේ යවන්න තියෙන්නේ. ඒකට ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න තමයි B2 කියලා තියෙන්නේ. ආය end එකක් දාලා තියෙනවා. ඩබල් කෝට් ඇතුලේ end එකයි ටෙක්ස්ට් එකයි කියලා ලියලා තියෙනවා. end mark එකත් එක්ක ටෙක්ස්ට් කියන එක ලියලා තියෙනවා. ඊට පස්සේ D2 කියලා ලියලා තියෙනවා. D2 කියලා කියන්නේ මේ පණිවිඩය මොකද්ද සහ කමායකට පස්සේ මම send කියලා ලියලා තියෙනවා. මේකට අන්තිමේදී තමන්ට කැමති වචනයක් දාන්න පුළුවන්. මම ඇත්තටම send කියලා දැම්මේ මේ බටන් එක මෙතන මේක ක්ලික් කරපු ගමන් ඒක මැසේජ් එක ප්ලාස් වෙන්න
දැන් මං මේක ඩබල් මං එන්ටර් කරා නම් මේ විදිහට send කියලා බටන් එක තියෙනවා. ටෙක්ස්ට් එක තියෙනවා. ඒත් එක්කම යටින් අන්ඩර්ලයින් එක තියෙනවා. මේ බටන් එක ක්ලික් කරපු ගමන් සාමාන්‍ය මම මේ ක්ලික් කරන්න යා මැසේජ් එක WhatsApp වලට ගෙනියනවා. ඔය විදිහට අපිට පුළුවන් කස්ටම් මැසේජ් එකක් WhatsApp වලට යවන්න මොකද්ද Excel පාවිච්චි කරලා. ඒකට ඇත්තටම මම පාවිච්චි කරේ ෆන්ක්ෂන් දෙකයි. එක ෆන්ක්ෂන් එකක් concatenate. ඒකෙන් ඇත්තටම කරේ අර කස්ටම් මැසේජ් එක ඩිසයින් කරගත්තා. ඒත් එක්කම send කියන ඒ කියන්නේ hyperlink කියන එක පාවිච්චි කළා මම මැසේජ් එකට අදාළ යවන්න අදාළ ඒකට අදාළ ෆන්ක්ෂන් එක තමයි hyperlink කියලා කියන්නේ. ඉතින් මේ විදිහට අපිට පුළුවන් කස්ටම් මැසේජ් හදලා WhatsApp හරහා යවන්න මේ hyperlink කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මේක තව පොඩ්ඩක් ඔටෝමේට් කරගන්න පුළුවන්. ඇත්තටම මේ අපිට මේ බටන් එක ක්ලික් කරාම WhatsApp වලට යනවා වෙනුවට අපිට ඕන ඔටෝමැටිකලි එකපාරට මේ WhatsApp වලට මැසේජ් ටික යවන්න පුළුවන්. ඒකට automate කියලා එකක් තියෙනවා. ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් Excel වල අපිට macro කියලා පාසුකමක් තියෙනවා. ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඔකට මගේ macro වලට අදාළ පොඩි වීඩියෝ එකක් තියෙනවා. පුළුවන් ඒක බලන්න. ඒත් එක්කම මීට කලින් WhatsApp වලින් අපේ group එක numbers ගන්න හැටි කරපු වීඩියෝ එකක් තියෙනවා. ඒකත් බලන්න. බලලා හොඳ අවබෝධයක් අරගන්න. මගේ channel එක subscribe කරලා ඉතුරු වීඩියෝත් එක්ක සම්බන්ධ වෙයි කියලා මම හිතනවා. ඔබ